කරුණාකරලා පොඩ්ඩක් ඉන්න. කරුණාකරලා පොඩ්ඩක් ඉන්න. Please hang on for a second. Please hang on for a second. අපි එහෙමනේ සාමාන්‍යයෙන් කියන්නේ. විනාඩි 10ක 15කට පොඩ්ඩක් තප්පරයක් ඉන්න. තප්පරයක් ඉන්න කියලා කියනවානේ. තප්පරයක් ඉන්න. එහෙම නැත්නම් පොඩ්ඩක් ඉන්න. Please hang on for a second. මට විනාඩි 5ක් දෙන්න. මට විනාඩි 5ක් දෙන්න කියලා කියනව නේද? මට විනාඩි 5ක් දෙන්න. Give me 5 minutes. Give me 5 minutes. යන්න ඕන වෙලාවට ලේස්ති වෙලා හිටියේ නැති වුණාම ඔය වගේ ප්‍රශ්න වෙනවා. ඉක්මනට එන්න. ඉක්මනට එන්න නාස්ති කරන්න වෙලාවක් නැහැ. නාස්ති කරන්න වෙලාවක් නැහැ. ඉක්මනට එන්න. Come soon. ඉක්මනට එන්න. Come soon. ඉක්මනට එන්න. No time to waste. Waste කියන්නේ නාස්ති කරනවා. Waste කියන්නේ නාස්ති කරනවා. No time to waste. නාස්ති කරන්න වෙලාවක් නැහැ. ඉන්න. මට පර්ස් එක ගන්න අමතක වුණා. ඉන්න. මට පර්ස් එක ගේන්න අමතක වුණා. දැන් බලන්න. දැනටමත් පරක්කු වෙලානේ තියෙන්නේ. දැනටමත් පරක්කු වෙලා තියෙන්නේ. ආයෙත් තව ප්‍රශ්නයක් හිතෙනවා. පර්ස් එක ගන්නත් බැරි වුණා. ඉන්න. මට මගේ පර්ස් එක ගේන්න අමතක වුණා. Wait. I forgot to bring my purse. මට අමතක වුණා to bring my purse. මගේ පර්ස් එක ගන්න. පර්ස් එක ගේන්න අමතක වුණා කිව්වට පස්සේ කියනවා ඔයා සල්ලි දාගෙන යන්නේ පර්ස් එකේද? අහනවා දැන් මේ අනික් කෙනා. ඔයා සල්ලි දාගෙන යන්නේ පර්ස් එකේද? Are you carrying money in the purse? Carry කියලා කියන්නේ අරගෙන යනවා. In the purse කියලා කියන්නේ පර්ස් එකේ. Are you carrying the money in the purse? සමහර වෙලාවට sometimes එහෙනම් එන්න. මම ඔයාලට වියදම් කරන්න. අන්න බස් එකක් එනවා. දැන් සල්ලි ගේන්න කියලා තමයි පර්ස් එක අමතක වුණා කියලා ගියේ. සල්ලි පර්ස් එකේ දාන්න නිසා තමයි යා පර්ස් එක තකහණියක් ආයෙත් ගේන්න කියලා ගියේ. ඉතින් මේක දැනගන්න යාළුවා ඊට පස්සේ කියනවා එන්න මම ඔයාලට වියදම් කරන්න. මොකද දැන් පර්ස් එක ගේන්න කිව්ව සමහරට බස් එක මිස් වෙන්න ඉඩ තියෙනවනේ. එන්න මම ඔයාලට වියදම් කරන්න. When come I will stand for you. There. Bus is also coming. There. The bus is also coming. There. කියලා කියන්නේ යන්න. The bus is also coming. බස් එකත් එනවා. ඒත් මගේ පර්ස් එක ඕනෙමයි. දැන් අරයා වියදම් කරන්නම් කියලා කිව්වා. දැන් මේ අයා හිතුවේ පර්ස් එක ගේන්න යන්නේ. සල්ලි ඕන නිසා ඒක තමයි කිව්වේ යාළුවා. මම වියදම් කරන්නම් ඔයාටත් එක්කම. ඔයාටත් එක්ක වියදම් කරලා ඊට පස්සේ මෙයා කියනවා මට පර්ස් එක ඕනෙමයි. I need my purse badly. Badly කියලා කියන්නේ ඕනෙමයි කියන එක. ඒ කියන්නේ අනිවාර්යෙන්ම ඕන කියන එක. දැන් හිතන්න I need my wristwatch badly. සමහරවිට යා එක්සෑම් එකකට යනවා නම් wristwatch එක අනිවාර්යෙන්ම ඕනනේ වෙලාව බලා ගන්න. අන්න ඒ වගේ දෙයක් නිසා තමයි එහෙම කියන්නේ. ඔයාලට badly add කරලා කිව්වට පස්සේ කියන එක අත්‍යවශ්‍යයි කියලා පෙන්වන්න පුළුවන්. I need my purse badly. එනවා මිනිස්සුયો අපිට බස් එක මිස් වුණොත් හරි වෙලාවට හෙට යන්න බැරි වෙනවා. Come man, if we miss the bus, we can't go there on time. ඔයාලට තේරෙනවද දැන් බස් එකට පරක් වෙලා ගියොත් දැන් යාට 9 වෙනකොට ඉන්න ඕන නම් එතන 9 වෙනකොට ඉන්න ඕන නම් සමහරට මේ බස් එකේ ගියාම 8:40 වගේ ඒ වගේ ටයිම් වෙනකොට එතනට යා ගන්න පුළුවන්. නමුත් උතනින් පස්සේ එන බස් එක 9 පහ වෙලානේ එතනට යන්නේ. ඒක නිසා තමයි කියන්නේ අපිට බස් එක මග ඇරුණොත් එතන හරි වෙලාවට ඉන්න හැම වෙන්නේ නැහැ. Come man කියලා කියන්නේ එන්න මිනිස්සුયો. එනවා මිනිස්සුયો. Come man. If we miss the bus. අපිට බස් එක මග ඇරුණොත්. If we miss the bus. miss කියන්නේ මග ඇරෙනවනේ. If we miss the bus. අපිට බස් එක මග ඇරුණොත් we can't go there on time. අපිට එහෙට හරි වෙලාවට on time. හරි වෙලාවට යන්න හම්බ වෙන්නේ නැහැ. ඔව් ඒක ඇත්ත. ඒත් කියලා මෙයා කියනවා. Yes, it's true. But come. I will look after your expenses. Come. I will look after your expenses. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නවා. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නවා. ඒව ගණන් ගන්න එපා. එන්න මම ඔයාගේ වියදම් බලා ගන්නම්. දැන් ඔයාට වියදම ගැන කතා කරන්න ඕන වාක්‍ය දෙකක් මම මෙතන කිව්වා. පළ ඉස්සෙල්ලාම මම කිව්වා I will stand for you. ඒ කියන්නේ මම ඔයාට වියදම් කරන්නම්. මේ දැන් කිව්වා මම I will look after your expenses. කියලා කියන්නේ look after කියලා කියන්නේ බලා ගන්නවා. expenses කියන්නේ වියදම්. I will look after your expenses. මම ඔයාගේ වියදම් බලා ගන්නවා. මගේ ළඟ සල්ලි ටිකක් තියෙනවා හැබැයි. ඇති වෙයිද දන්නේ නැහැ. I also have
some money. I also have some money. සමහර විට ඒ තියෙන මුදල ඇති වේද මදි වේද දන්නේ නැහැ නේ. ඒක තමයි මෙයා ගිහලා පර්ස් එක ගේන්න හැදුවේ. ඒ වුණාට යාළුවා කිව්වනේ ඒක බලා ගන්නම් කියලා. ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. I also have some money. I also have some money. some money කියන්නේ මුදල් ටිකක්. some money මුදල් ටිකක්. අපි වෙනුවෙන් වියදම් කරන්න ඉන්න අය ගොඩක් අඩුයි. අපි වියදම් කරොත් දැරෙන්නේ. මම හිතනවා මේ පාඩමෙනුත් ඔයාලට ගොඩක් දේවල් ලැබෙන්නේ නැති ඉගෙන ගන්න නැති කියලා. ඉතින් අද දවසට මේ වීඩියෝ එක ඉවර වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.